मम्मी सूदानम वाने पलात सभागेन अधास्तिका प्रकाश करांट अभी दानवा पलात सभा कियाने जेआर जयवर्धन महतागे आंडु काले इंदियावे ओन कामट इंदियावट यटहत बव पेन्नीम संदहा एक्सास नमस्य असुहते जूली मासे अत्सान करपु इंदुलांका गीवसुमे यटते स्थापित करन लद्दा कियने का धातुंगे निवस्ता सांसोधने हैटीर तमाई में कहां दुन्नाने मुगद कोटी पोषणे करपु कोटींट अविपूनो दीपु इंदियावट अवश्य होने इंदिरा गांधी महात्म्यट इवागेम सिरिमा भंडार नायक महात्म्यट विरुद्धव इद्दानम सिय हत्ता हते मैतिवरन वेदिकावे आर प्रेमदास महता विसिन सिद्ध करन लद एतम अपहासात्मक प्रकाशनी साथ इवागेम सिरिमा भंडार नायक महात्म्य की प्रजा आयतीय किसुदि साधारण हेतुवक नुमतिव बलेट सिटी मट तिबन कैदर का मनीषा जे आर जयवर्धन महता विसिंह नैतिकिरी मत किया ने हेतु निशा इंडियाव लंकावे राज्यात्य कसीटी यानि जे आर जयवर्धन राज्यात्य कसीटी इतामात्म केंती भंडार नायक मैथिनी सह इंदिरा गांधी इंडियावे अगमैथिनीय अतरति पिच संबंधे निशातमय खच्चति दूबत लंका खलीम मम कीपहेतु राशिया निशा इंदिरा गांधी अगमैथिवेरिय कोटिंट उदव कल्ला अविपुहुनो लबादुन्नि इवगेम इंदिरा गांधी गातने पासे बलेट आप राजीव गांधी पवा लंकावे गुवन सीमाव इक्मवला कोटिंट पक्षपातित्व दाकुमिन गुवनिन परिप्पु पवा दैम्मे भंडार नायक मैथिनियगे रजे काले एतुमियंट तिबिच्च ए शक्ति नैतिकल्ला जे आर जयवर्धन रजे पाले करपु ए अयहपत् क्रिया निशा कियने के मे अवस्थाएं विशेष संधान करना भंडार नायक मैथिनी के राजा तुरंत खावदा मे तत्व अति वेन्ने इंदिया विरुद्ध अत्य नित्ने कोटिंट अभियाविद दे नित्ने गुणिन परिपुदेम मट पास तमाय जे आर जयवर्धन महात्म्या गे उलू रात्विला इंदिया आक्रमण वलक्वा गनीम वहाम राजीव गांधी इस नमानट सिद्ध निशा राजीव गांधी की योजना उठ जे आर जयवर्धन महताट एक सिद्ध एक हिंद तमाय पला सभा पीटवा नट धातुंगिन आंडक व्यवस्था संशोधन इद्रिपत्कर नट ए मगिन पला सभा बलगा नटत जे आर जयवर्धन महात्मा सिद्ध मे पला सभा संकल्पे लंकावे कुडार अटकट अत्वसेन किसी सेत में और तो देने का नहीं जातीन अत्र भेद अति करला जातीन दुरस करना मारा उगुला खेटी एटाई अभी मेक सलका उत्तरट हा नेगने जट वेनम पलात सभा इल्लन तत्वेट अद पत्यति इरन मट हेतु अन्नीत मे पलात सभा संकल्पे में एक रटक तुल सिर दिनाट होंदिन सामेन जीवत වන්නට පරිසරයේ තිබෙද්දිත් ජාති නතර ભેදය ඇති කිරීම වෙනුවෙන් ඉන්දියාව කරපු උප්පරවැට්ටියකට අසුවීමක් තමයි මේ පලාත් සභාව. සාමාන්‍යයෙන් බලවත් ජාතීන් හැමදාමත් සිද්ධ කරන්නේ ඒකනේ. අපිට ආසන්නම බලවතා තමයි ඉන්දියාව. ඉන්දියාවට අපි යටත් වෙච්ච දයක් වශයෙන් තියාගන්නට ඕනකම තියෙනවා. නමුත් අපි හැමදාම වෙන් වෙලා තිබිච්ච රාජ්‍යයක් නිසා ඒක කිරීම ටිකක් අමාරුයි. इधन मे अनाथ अनर्थकारी प्रतिपल दनगेन हिटियात लंकावे राजे जे आर जयवर्धन राजे मे अनर्थकारी प्रतिपल दनगेन हिटियात इंदिया वट हिस नमीयुत निशा
ලංකාවට කිසිසේත්ම ගැලපෙන්නේ නැති කෝටි ගණන් මුදල් නාස්ති කරන මේ පළාත් සභාවකමේ පණ ගන්වන්නට සිද්ධ වුණා. ඒ කියන්නේ අකමැත්තෙන් හරි ඒ රජයට ඒක කරන්නට සිද්ධ වුණා. අද සිද්ධ වෙලා තිබෙන්නේ පළාත් සභාවවලට රස වැටිච්ච ඒවයි කාලයක් නිරතල භුක්ති විඳපු මැති ඇමතිකම් දරපු පිරිස දේශපාලන වාසිතකා නැවත නැවතත් කාලයක් අඩපණ වෙලා තිබිච්ච මේ පළාත් සභා ක්‍රමය පණ ගන්නවන ලෙස ඉල්ලා සිටි. ආණ්ඩුකාරවරු නව දිනක යටතේ කිසිම ප්‍රශ්නයක් නැතිව අඩුවිය දෙමකින් දැනට ක්‍රියාත්මක කරන ආකාරයටම පළාත් සභා පැවැත්වීම හැර මැතිවරණයක් තියලා මේ රට නැවතත් අගාධයට ගෙනියන මැති ඇමතිවරු පිරිසක් බිහි කරන්න කටයුතු කිරීම ඇත්ත වශයෙන්ම කිසිසේත්ම යෝග්‍ය වන්නේ නැහැ. නිසන්නේ දැනට පවතින මේ පළාත් සභා ආණ්ඩුකාරවරුන් යටතේ කරගෙන යාම තමයි සිදු කළ යුත්තේ. මේ බව ඉතා දූරදර්ශී නුවණක් තිබෙන 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයට පවා විරුද්ධ වෙච්ච අපේ රටේ ජාතික වීරයෙක් හැටියට මම සලකන වත්මන් පළාත් සභා රාජ්‍ය අමාත්‍ය සරත් වීරසේකර මහතා පසුගිය දා පැහැදිලිවම පෙන්නුම් කළ දුන්නා. ඒ වගේම විවිධ අවස්ථාවලදී එතුමා සඳහන් කළ තිබෙනවා මේ පළාත් සභාවල තිබෙන අනවශ්‍යකම්. කොරෝනා වෛරසයෙන් කඩා වැටිච්ච අපේ මාතෘ භූමියේ පළාත් සභා ක්‍රියාත්මක කරනවා කියන්නේ රටේ මහ ජනතාව තවත් අගාධයට ඇදලා දැමීම. දැනටමත් දුප්පත් මිනිස්සු ජීවත් වෙන ඉතාමත් අපහසුයි. පළාත් සභා ක්‍රියාත්මක කරන්නට යන මුදලින් අසරණ ජනතාවට යම් සහනයක් සලසලා දෙන්න පුළුවන් නම් ඒක තමයි කළ යුත්තේ. මෙම රජයේ බලයට පත් කරන්නට ඡන්දය දීපු ජනතාවට කරන ලොකුම උදව්වක් හැටියට තමයි ඒක සලසන්නට ඒක ප්‍රකාශ කරන්නට පුළුවන්. ඒ නිසා පළාත් සභා පත් කළා නැවතත් මහා විශාල ධනස්කන්ධයක් නාස්ති කරනවට වඩා ඒ වියදමින් අසරණ දුප්පත් අයට පිට වෙන්නට කටයුතු කරන එකයි වැදගත් කියලා ප්‍රකාශ කරන්නේ. ඒ විදියට කටයුතු නොකළොත් පළාත් සභාවැනි සුදු වළියෙක් අපේ රටට මොකටද? කෘෂිකර්ම ඇමතිවරු 10 දිනක් හිටියා. ඉතින් කෘෂිකර්මයේ සංවර්ධනය කරන්න බැරි පුළුවන් වුණාද? එවනත් අද ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා යටතේ අගේට කෘෂිකර්මයේ සංවර්ධනය වෙන්නේ. අද අවශ්‍ය වන්නේ පළාත් සභාව නෙවෙයි වැඩ කරන්න පුළුවන් දැක්මක් තියෙන නායකයෙක්. තවමත් අපි ඒ ගැන විශ්වාසය තිබෙනවා. ඒ නිසා තමයි අද අපිට එවන් නායකයෙක් ඉන්නවා කියලා අපි කියන්නේ. තවම විශ්වාසය තියෙන නිසා. එතුමා වාහන ගෙන්වීම සීමා කරලා තියෙනවා. දේශීය නිෂ්පාදනය වැඩි වෙන විදියට කටයුතු කරලා තියෙනවා. එවගේම නාස්තිය දූෂණය අවම කරන්නට කටයුතු කරලා තිබෙනවා. පාතාලය හා මත්ද්‍රව්‍ය පාලනය කරන්නට පියවර අරන් තියෙනවා. එවගේම අනවශ්‍ය වියදම් වාහන ගෙන්නන්න නැතුව පරණ වාහන ප්‍රතිසංස්කරණය කළා පාවිච්චියට ගන්න කියලා උපදෙස් දීලා තිබෙනවා. රට සවාරි නතර වෙලා තිබෙනවා. තව බොහෝ දේ ජනතාව වෙනුවෙන් සිද්ධ කරලා තිබෙනවා. ඒ සියල්ල ඔබ දන්නවා. පළාත් සභාව තියෙන කාලේ ඔයගොල්ලෝ සිද්ධ කෙරුන්නේ නැහනේ. තවත් වරප්‍රසාද පන්තියක් ඇති වෙලා රටේ මිනිසුන්ගේ බදු මුදල් නාස්තිය සහ වංචාව රජවීමයි එදා සිදු වුණේ. දූෂණය රජවීමයි එදා සිදු වුණේ. අපි බොහෝ කර්ම තියෙනවට පෙන්නුම් කරලා දෙන්න අවශ්‍ය නැහැ. එනිසා මේ පළාත් සභා මැතිවරණය පවත්වන්නට එපා කියන එක තමයි අපේ ඉල්ලීම. රටේ ජනතාවගෙන් 90%කටත් වඩා
ඒක තමයි ලුම් කරන්නේ මම හිතන්නේ ගෝඨාභය මහත්මයා වගේ නාස්තියට දූෂණයට විරුද්ධව කටයුතු කරන කෙනෙක් මේ පළාත් සභා ක්‍රමයේ පණ ගන්වන්නට කටයුතු කරයි කියලා දැනට ආණ්ඩුකාරවරුන් යටතේ කිරන මෙම පරිපාලන ක්‍රමය හොඳටම ප්‍රමාණවත් අන්තවාදී නෝන ආණ්ඩුකාරවරු දෙදෙනෙක් උතුරු නැගෙනහිරට පත් කළාම ප්‍රශ්න ඉවරයි පළාත් සභා මැතිවරණ තියන්න වලිකමින් මන්ත්‍රීකම් ලබා ගැනීම අභිලාෂයෙන් කටයුතු කරනවාට වඩා හට ගොඩ ගන්න ඒ වෙනුවෙන් කැපව කටයුතු කරන එක තමයි ලංකාවේ ජනතාවට කරන්න පුළුවන් ලොකුම උපකාරය හැටියටයි අපි දකින්නේ හැබැයි ඒක යෝජනාවක් කරන්න කැමති ඒක පළාත් සභා සම්බන්ධුම නෙවෙයි මේ යෝජනාව මම කරන්නේ මොකද මේක 1956 එක පැත්තෙන් අපි කවුරු වරදක් හැටියටත් කියන්න පුළුවන් නමුත් ඒකිනෙත් සිතක් සැලසුණා නැතුව නෙවෙයි සිංහල දෙමළ භාෂා දෙකම රාජ්‍ය භාෂා වෙන්නට දැන් සිංගප්පූරුව වලම් බලන්නකෝ සිංගප්පූරුවේ භාෂා හතරක් රාජ්‍ය භාෂා මැලේ භාෂාව චීන භාෂාව දෙමළ භාෂාව ඉංග්‍රීසි භාෂාව ප්‍රධාන භාෂාව හැටියට පරිපාලන ශාස්ත්‍රයේ පාවිච්චි වෙන්නේ ඉංග්‍රීසි භාෂාව. අනිත් භාෂා තුනම රාජ්‍ය භාෂා. ඉතින් ලංකාවෙත් අපි කියන්නේ අඩුම ගන්න සිංහල දෙමළ භාෂා දෙක මේ ප්‍රශ්න තියෙන්නේ මේ භාෂානේ. ඒක නිසා මේ භාෂා දෙකම රාජ්‍ය භාෂා වෙන්නට ඕන. අනික තමයි රටේ ඕනෑම ප්‍රදේශයකදී. ඒ කියන්නේ උතුරු නැගෙනහිර පළාත්වලදී ඕනෑම සිංහලයකට සිංහල භාෂාවෙන් ලිපියක් ඉදිරිපත් කරලා වැඩ කර ගන්නට දිවයිනේ අනික් ප්‍රදේශවල ඕනෑම දෙමළ ජාතිකයෙකුට දෙමළ භාෂාවෙන් ලිපියක් රජයේ කාර්යාලයකට ඉදිරිපත් කළා වැඩක් කර ගන්නට අවශ්‍ය පරිදි රාජ්‍ය සේවය ක්‍රියාත්මක වෙන්නට ඕන. එතකොට මේ ප්‍රශ්න ඉවරයි. එතකොට මේ වෙනම රාජ්‍ය සංකල්පයක් අවශ්‍ය වෙන්නේ නැහැ. තවත් යෝජනාවක් කරන්න කැමති උපජනාධිපති පදවියක් ඇති කරන්න. එසේ ඇති කරලා දෙමළ කතා කරන ජනතාව නියෝජනය කරන දෙමළ හෝ මුස්ලිම් කෙනෙක් වාරෙන් වාරයට එම උපජනාධිපති පදවියට පත් කරන්නට මොන හේතුවක් නිසා හරි ජනාධිපතිතුමන්ට යම් කරදරයක් සිදු වුණොත් ජනාධිපති පදවිය අනිවාර්යයෙන්ම අගමැතිවරයාට හිමි වන විදිහට නව ආණ්ඩුකම ව්‍යවස්ථාවෙන් නීති සම්පාදනය කරනවා එවගේම රටේ සංවර්ධනයේ කිසිදු ભેදයකින් තොරව දිවයින පුරාම සිද්ධ කරනවා කවුරු විරුද්ධ වුණත් ශ්‍රී ලංකාවේ උපන් සෑම දෙනාටම එකම වගේ දරුවන් ලෙස ජීවත් වෙන්න නම් මේ අයුරු කටයුතු කළ යුතුයි කියන එකයි මගේ අදහස බෞද්ධ භික්ෂුන් වහන්සේ කෙනෙක් හැටියට සියලුම මිනිස්සු අපි එකයි ඒ නිසා සියලු මිනිසුන්ට එක වගේ සාධාරණීෂ්ට වෙන්නට මේ වගේම රජය කරන සමහර දේවල් ගැන අපිට ප්‍රශ්න තිබෙනවා. ඒ වගේම විශ්වීය සංශෝධනය ගැන අපිට ප්‍රශ්න තිබෙනවා. හේතුව අපි අබමල් රේණු මාත්‍රයකවත් උජ්ජලික දෙයක් දේශපාලනඥයෙකුින් ලබාගින් නැ ලබා ගන්න බලාපොරොත්තුකුත් නැ අපි කවදාවත් එහෙම ඉල්ලන්නේත් නැ අපි ආත්ම ගෞරවයේ අපි පාවලා දීලා ගිහිල්ලා දේශපාලනඥය ගාවට අපි යන්නේත් නැ කියන තීරණය තමයි අපි ඉන්නේ. दूषण वंचाव नैति सामम जाति आरक्षाव सहतिकरण आरक्षक सेव्या සීල දිනාටම සමානව සාධාරණව එක නීතියක් ක්‍රියාත්මක වන භූමියක් සමට යහපත් ආර්ථිකයක් ඇති කර ගන්නට අවශ්‍ය වන විදියට සැකසීච්ච ආර්ථිකයක් ගොඩනගන්නට ගෝඨාභය රාජපක්ෂතුමන් කටයුතු කරයි කියන විශ්වාසය තවමත් අප තුල තිබෙනවා ඒ නිසා අපි නිහඬවම ඉන්නවා මේ අපට ලැබෙන අවසන් අවස්ථාව ලෙස තමයි අපි හැම සාකච්ඡාවකදීම
හැම උත්සවයකදීම ප්‍රකාශ කරේ මෙය අපට ලැබෙන අවසාන අවස්ථාව කියලා. ඒක නිසා එහෙම කියලායි අපි ගෝඨාභය මැතිතුමන් බලයට පත් කරන්නට අපේ සම්පූර්ණ සහයෝගය අපි පුළුවන් හැම දෙයක්ම සිද්ධ කළේ. ඉතින් එම බලාපොරොත්තු බල දරා වියන හැඟීම තවමත් අප තුල තියෙනවා. එසේ සිද්ධ වුණේ නැතොත් හටගෙන තිබුණු බලාපොරොත්තු අත්හැරලා ප්‍රංශයටම වෙලා ඉඳව ඉන්නවා. එන මොනවා කරන්නද? කරන්න තිබෙන්නේ ඒක විතරයි.